සංවේදී කාරණයක්. සංවේදී මිනිසුන්ට මේක බොහොම සංවේදීම දසුනක් වෙයි. මේ වගේ සිද්ධියක් ඔබටත් මටත් වෙන්න පුළුවන්. දැන්ටමත් එහෙම වෙච්ච කෙනෙක් ඉන්නවා නම් ඒ දුක දැනෙන්නේ වෙච්ච කෙනාට පමණයි. පිටින් බලන කෙනාට මේකේ දුක තේරෙන්නේ නැහැ. මේ මවත් මේ පියත් විඳින්නා වූ දුක් කරදර මෙහෙමයි කියලා කියන්න අමාරුයි. අපි මෙහෙම සිද්ධි දැකලා තියෙනවා. නමුත් ඒ පවුලේ එක දරුවෙකුට සිද්ධ වුණා නම් මේක මේ දෙමව්පිය කොහොම හරි මේක විඳ දරා ගන්නේ. මෙතන දරුවෝ දෙන්නේ, පිරිමි දරුවෝ දෙන්නේ. ඉතින් මම මේ ගැන මේ වැඩිදුර කතා කරන්නේ නැහැ. මම මේ දෙමාපියා දෙපළගෙම මේකේ විස්තර අපි අහලා බලමු මොකද්ද මේ දරුවන්ට උනේ කියලා. සංවේදී හදවත් ඇති ඔබ මං කරන්න එක ඉල්ලීමයි. ඔබට පුළුවන් ආකාරයකින් මේ දෙමාපියා කියන දේ අහලා කුමන හෝ අයරකින් මේ දෙපළට උදව්වක් පදව්වක් දෙන්න පුළුවන් නම් මං හිතන්නේ ඒකයි අපේ තියෙන ජීවිතයේ වටිනාම මනුස්සකම කියන්නේ. හොඳයි තාත්තා. අපි චුට්ටක් කියලා ඉමු ඉස්සෙල්ලා මේ කොහෙද කියලා. මේ මහව කයිකාවල. මේ ප්‍රදේශේ පදිංචි ඇවිල්ලා ඔබතුමාලා මේ විවාහ වෙලා කොච්චර කාලයක් විතර වෙනවද? අපි විවාහ වෙලා දැන් අවුරුදු 5ක් වෙනවා. 5ක් වෙනවා. අපිට කියන්න මොකද්ද මේ දරුවෝ දෙන්නට සිද්ධ වුණේ කියලා? මේ දෙන්න දොස්තරලා ගාවට හැම මාසෙම පා ගිහිලා ස්කෑන් කර කර බැලුවා. ඒවත් මුකුත් කිව්වේ නැහැ. එහෙනම් මං ඇහුවා මේගොල්ලන්ට ආබාධයක් හිමි තියනවාද මුකුත් කියලා. හොඳින් ඉන්නේ කිව්වා. ඊට පස්සේ මෙයාට ටිකක් මාස 8ක් වගේ සම්පූර්ණ වෙනකොට අමාරු වගේ වුණා. ඊට පස්සේ මම ආයේ පොරණෑඟල ගෙනහිල්ලා නාවින්නට පෙන්වුවා. පෙන්වන ඩොක්ටර් කිව්වා බෑ වහාම නවත්තන්න, ටිකක් අමාරුයි කිව්වා. ඊට පස්සේ ඇසර වැඩි කිව්වා. ඊට පස්සේ නවත්තුවා. නවත්තලා ඊට පස්සේ දවසක් ඉඳලා වගේ ඉන්න ස්කෑන් කළා ගත්තා මාසාට. ඊට තමයි ඉපදෙනකොට සාමාන්‍ය හොඳ තත්ත්වෙ හිටියා. මාස 8න් තමයි ඔව් බබාලා සීසර් කරලා ගත්තේ. ඔව්. ඒක කොපමණ කාලයක් හොඳ හිටියද? ඊට පස්සේ මට අර කිරි චුට්ටක් අඩු හන්දා එයාලා බේබි රූම් දැම්මා. ඊට පස්සේ බේබි රූම් දැම්මාට පස්සේ මෙයා අර කිරි දෙන්න විදෙමිද යන්න ඕන. ඊට පස්සේ මං ගියා බලන්න. යනකොට මට දුක හිතුණා. කකුල් හිට ඉංග්‍රීසි ගහලා ශ්‍රී ලංකාවේ ඉන්න එල්ලලා වගේ තිබ්බේ. ඔතල ඒ එහෙම කරන්න හේතුවක් තිබ්බද? දන්නේ නැහැ කියන්නේ මොකද එයාලා. වැඩි වෙලා බලන් දෙන්නේ නැහැ. කුරුණෑගල හොස්පිටල් එකේ තමයි බබාලා හම්බුනේ. ඔව්. ඒ මීට වසර 4කට කලින්. ඔව්. දැන් මේ දරුවෝ දෙන්නගේ වයස වසර 4ක් වෙනවා. 4යි මාස දැන් 4 5ක් විතර වෙනවා. එදා ඉඳලා මේ වෙනකම්ම එනයි ඉපස්සේ මාසයක් විතර හොස්පිටලේ හිටියා. අර කිරි කාමරේ දාලා ඊට පස්සේ මාසෙන් දවස් ගාන යනවා බලන්න. ඊට පස්සේ යාලා කියනවා මෙයාලා බරමදි කියනවා ටිකක් කැපියේ නැහැ. කොහොම තියාන් හිටියා. ඊට පස්සේ ටිකක් කැපුවා. එකන් ආවා. ඊට පස්සේ ඉතින් කීන දවසකට මාසෙ 3-4 පාර හැරගෙන යනවා ඉතින්. ඉතින් අපිත් උන් හැරගෙන හැමදාම යනවා. ඊට පස්සේ ඔව් ත්‍රිවිල් වල තමයි එකයි යන්නේ.
ඊට පස්සේ ඉතින් යනකොට එතනින් බල්ලා කියන ආය වෙන කීනික් එකකට දානවා. ඔහොම ඔහොම දැම්ම සෑහෙන කීනික් වලට. ඉතින් යාලා කියන්නේ ඉතින් යාලා කියන්නේ ව්‍යායාම කරන්න ඕන. මෙහෙමයි කියලා. ඉතින් කියන දවසම යනවා ඉතින් මේ ළමයි තු පිළින. මේ දෙන්නම් පිරිමි දරුවෝ දෙන්නේ. ඔව්. වැඩිමල් දරුවා කවුද? මෙයා. ආ නම් මොකද්ද දරුවාගේ? මෙයා තනුෂ. තනුෂ. මෙයා? දනුෂ. එදා ඉඳලා මේ දක්වා බෙහෙත් තේත් වලින් කිරිපිටි වලින් තමයි ජීවිතේ. මෙයාට කිරි නැතුණා මාසයක් විතර හම්බුට කිරි නැතුණා. එහෙමයි. ඊට පස්සේ මෙයාට ඔපරේෂන් කළා දැන් ටික කපනාවට පස්සේ ආයේ මෙයාට අමාරු වුණා. ඊට පස්සේ අමාරු වෙලා ඊට පස්සේ ආයෙ ගිහින් ලේ බලලා ඊට පස්සේ ඒ ડોක්ටර්ම කිව්වා ආයෙත් මේ නවත්තන්න කියලා. ඊට පස්සේ දරුවෝ ගෙදර. ඊට පස්සේ මෙයා නවත්තලා ඉතින් ළමයිට කිරිත් නැහැ. ඊට පස්සේ මේ ගිහිල්ලා ඒ දෝගන කිරි ගේනවා. ඉතින් ඒ ගිහිල්ලා එහෙම දුන්නේ. ඊට පස්සේ ඒ ඇවිල්ලා යාට මෙයාට බෙහෙත් එහෙම ආයෙ විදලා මෙයා වුණාට පස්සේ මේ කිරි නැතු වුණා. එතනින් ඉඳන්ම කව්වන් ජීෙක් කිරි පිටි එක දිගට දිගට දුන්නේ. මාස දෙකේ ඉඳන්. තාතව මොකක්ද කරන්න රැකියාව? මං සැලුම්නියක් කරන්නේ. සැලුම්නියක් කරන්නේ. ඒකෙන් තමයි මේ පවුල නඩත්තු කරන්න සියලු වියහිතන් දරාගෙන. ඔව්. කාටවත් ඉල්ලන්නේ නැතුව ඒකෙන් තමයි කරගෙන ගියේ මෙච්චර කාලෙ. දැන් තාත්තත් මේ දවස්වල ලස්සන ඉපෙන් ඉන්නේ කිව්වා. ඔව්. තාත්තා මොකද සමාජයට දෙන්නේ පණිවිඩේ? මම ඉල්ලන්නේ එක දෙයයි මෙයාලා පුළුවන් කෙනෙක් ඉන්නවා නම් හොඳ කරලා දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඉදිරිපත් වෙන්න. දරුවෝ දෙන්න හොඳ කරන්න පුළුවන් වෛද්‍යවරේ. ඔව්. ඉන්නවා නම් ඉදිරිපත් වෙන්න. නෑ කිච්චෝල දුන්නොත් ඒ ඇති. එතකොට දැන් යන වියහිය දැන් කිරිපිටි පැකට් එකක් සතියක් දෙන්න බෑ කිව්වා. බෑ දවස් දෙකයි දෙන්න පුළුවන්. දැන් අලුත් මිල ඇවිල්ලා 2650ක් විතර වෙනවා. ආය දවසක් කර පම්පස්සයක් වුණා. ඒක 1250යි. මම වලට ගිහින් නැත්තා. ගන්න විදියන්නේ. ඒ පම්පස් එක අනිවාර්යයෙන්ම ඕන. දරුවන්ට අඳනවා. තුවාල වෙනමනේ. තුවාල වෙනවා. ඒකට තමයි ලොකු යදමක් දරන්න වෙනවා. ඔව්. ඔබ කන්න රැකියාවෙන් ඒක ඔව් කරගෙන යන්න බෑ. උදව් පදව් කරනවද අහලා බලයි. හ්ම්. අහලා බලයි උදව් කරනවද ගම් යායේ. මම ඉතින් උදව්වකුත් නැහැ ඉතින්. හ්ම්. අම්මට මතකද කොයි කාලේද කුණේ රෝහලේ 18 නවම් මාසේ 18 දැන්ට මේ දෙන්නට දරුවන් දෙන්නගේ වැඩ කටයුතු කරගන්නත් අපහසුයි. ඔව් ඉතින් මං හිතන්නේ අම්මා වෙන්න ඕනේ ඉන්නවා. එයා සෑහෙන මේ දරුවන්ගේ වැඩ කටයුතු වලට දායකත්වයක් දක්වනවා. ඔව් අම්මට මොනවද කියන්න තියෙන්නේ? නැත්තනේ මේ දැන කරලා දා දුන්නත් ඇති. මේකයි කරගන්න ඕනේ. ඔව් සංවේදී හදවත් තියෙන මේ බලන ඔබතුමාලා අද රටේ තියෙන ආර්ථික තත්ත්වයක් ජීවත් වෙලා ඉන්න මිනිස්සුන්ට ජීවත් වෙන්න බැරි තරමට අද මේ රටේ ආර්ථිකේ වැටලා තියෙනවා. එහෙම මොහොතක මේ දෙමව්පියෝ දෙන්න සෑහෙන වෙහෙසක් දරනවා. මේ දරුවෝ දෙන්න සනීප කරගන්නත් ඒ දරුවෝ දෙන්නගේ කෑම වේල කිරිමහ ගන්නත් ඒ දරුවන්ගේ විටමින් වර්ග බෙහෙත් වර්ග තියෙනවා. ඒ ටික කරගන්න සෑහෙන වෙසක් මාංශයක් දරනවා. ඔහු කරන රැකියාවත් එක්ක කරගන්න අපහසුයි. සංවේදී හදවත් තියෙන ඔබතුමන්ලා මේ වැඩසටහන බලලා මේ දෙමව්පියෝ දෙන්නට මොනවාම් ආකාරයෙන් හරි උදව්වක් කරනවා නම් මං හිතන්නේ ඒකයි මේ වෙලාවේ තියෙන වටිනාම දින කියලා මං හිතනවා. අපි මේ දකින්නේ සමහර විට 18 එකක් වෙන්න පුළුවන්. තව මේ වගේ රටේ ලෝකේ ඕන තරම් දේවල් තියෙන්න පුළුවන්. නමුත් මං හිතුවා මේ අපේ වැඩසටහනෙන්
මේවාගේ දේකට ඉඩක් දීලා මේවාගේ දෙයක් ලෝකෙට පෙන්නන එක කීප දෙනෙක් හරි එකතු වෙලා මේකට උදව් පදව්වක් කරයි කියන අදහසකින් තමයි මේක කරන්නේ. ඒ නිසා මේ දෙමාපියන්ට මේ ගැන වැඩිදුර කතා කරන්නත් බෑ. ඒ කට්ටිය ගොඩාක් සංවේදී. මේකේ තව තොරතුරු අපිට දැනගන්න පුළුවන් මේ මවගේ මව නේද? ඔව්. අපි එතුමියත් එක්ක ටිකක් කතා කරලා මේ විස්තර ටිකක් දැනගත්තොත් හොඳයි කියලා මම හිතනවා අම්මේ. කියන්න. අම්මා මේ ගෙදර සෑහෙන වැඩ කොටසක් කරනවා. ඔව්, ඉතින් මේ දරු දෙන්නගෙන් තමයි අපි වඩා දුක් විඳින්නේ. ඔව්. දරු දෙන්න නිසා. ඔව්. අපි මම 2018 නමින් මාසේ 13 වෙනිදා බබාලා දෙන්න කුරුණෑර හොස්පිටල් එකේ හම්බුණා. එතනින් මාසයක් විතර වාගේ හිටියාගත්තේ මේ ළමගේ සීනියඩු ගේමක් කියලා. සීනියඩු කියලා බේබි කාමරේ තියාගෙන ඉඳලා මාසෙන් වාගේ ටිකට් කපාන ගෙදර ආවා. ඊට පස්සේ දුවගේ අර මේ සීසේක ටිකක් අවුලක් තිබිලා තමයි දේනි පාර ගෙනිලා බෙහෙත් ඉදලා තමයි අර තිබ්බ කිරිත් නැති වුණේ. එදායින් පස්සේ ඉඳලා තමයි මේ කවුවන් ගේට් පිටි දෙන්න ගත්තේ මේ ළමයින්ට. මේ එදා ඉඳලා මේ අවුරුදු 4 දක්වාම කවුවන් ගේට් තමයි දෙන්නේ. ආ. මව කිරි නැති වුණා ඉතින්. මව කිරි නැති වුණා. නැති වුණා. ඒකට හේතුව ඉතින් අර දෙවෙනි පාර ගෙනිලා අර බෙහෙත් විද්දේ කියලා තමයි හිතන්නේ. හිතන්නේ. වෛද්‍යවරු මොකද මේ කිව්වේ ගැන? ඒ ගැන ඉතින් මොකවත් කිව්වේ නැහැ. ඉතින් මෙයාගේ අර සීසේක හොඳ කරලා ඉතින් ඒ වැච්චරයි. ඉතින් ළමයි ඉතින් මෙයාලා කෙනෙක් ගෙනිච්චා. කොහොමද ඉතින් මාසයකට දෙපාරක් යන වෙලාවලුත් තියෙනවා ඉතින්. මං නම් ඒකට යන්නේ නැහැ. මට එහෙම බබාලා උස්සගෙන යන්න අමාරුයි. මට හાર્ට් එකක් ඇදුණානේ. මගේ පොඩි දුව තමයි අරගෙන යන්නේ බාලේ එක්ක. මෙයාලත් එක ටීවී එකේ ඉතින් උදේට ගියාම එන්නේ හවසට. ඒ දවස්වල ඉතින් ටීවී කුලිය 2000 ගන්න ගත්තේ. දැන් ඉතින් දැන් 5000කටත් වැඩි ඉල්ලනවා කුරුණෑගල යන්න. යන්න ඉතින් අපහසුයි. මෙයාලා ගෙනිච්ච නැති තැනක් නැහැ ඉතින් නුවර ගෙනිච්චා. ගම්පහ ගෙනිච්චා. එතකොට මේ ළඟ සිංහල වෙදකම් කරන්න ගෙනිච්චා. අය සිංහල වෙදකම් කරන්න තැනකට ওই හාමුදුරු කෙනෙක් ගාවට අරන් ගියා. බෙහෙත්ම තමයි ඉතින්. ඒ කිසිම තැනකින් එයාලා වෙනසක් උන්නේ නැහැ. වෙනසක් උනේ නැහැ. ඉන්න විදිහමයි. ඉන්න විදිහම තමයි ඉතින්. කෑම බීමත් ওই බත් ඇටයක්වත් ওই ළමයිට තාම කන්න බෑ ඉතින්. අර හොඳටම බෙන්ඩ්‍රේම් බෙන්ඩ් කරපුවාම තමයි චුට්ටක් කවා ගන්න පුළුවන්. කැඳ වයි කළා තමයි දෙන්නේ. ඔව්. කකුලේ දාලා කොට්ටේ තියලා ඉතින් අර චූටි ළමයට හැන්නෙන් චුට්ට එහෙම තමයි කවන්නේ. ගොඩක් වෙලාවට මේ දැන් තාත්තා නැහැනේ දරුවන්ගේ. තාත්තා නැහැ. රැකියාවට යනවා මේ අම්මා තමයි ගොඩක් ඒ දරුවන්ට ඇරිලා. මම නෙමෙයි මගේ චූටි එක්ක නරින්නේ. එයා තමයි ගොඩක් ඉතින් යාට කවන්නේ පවන්නේ. හා හා. අර උයන පියන දේවල් සේරම සකස් කරලා දෙන්නේ මං තමයි. අම්මා ඉන්නේ කට ලොකු අයියා කියලා තියෙනේ. අනේ තාත්තේ උඩ කරගන්න බෑ නේ. ඉතින් කවුරුවත් නැහැ. තියාගේ අම්මා තාත්තා නැහැ ඉතින්. කාගේ අම්මා තාත්තා නැතේ? ආ. මේ පුතායි. ආ. එයා මෙහෙ තමයි ඉන්නේ ඉතින්. අම්ම දැන් වෛද්‍යවරු මොකද්ද කියන්නේ මේ මේ රෝගය ගැන? එයාලා කියන්නේ ඉතින් ස්නායු දුර්වලතාවයක් තමයි කියන්නේ. හ්ම් හ්ම්. එයාලා කියන්නේ ව්‍යායාම තමයි කරන්න ඕනේ කියලා. හා හා. ව්‍යායාම කරන්නේ කොහොමද මේ ළමයිගේ තුනටිය පණක් නැහැ. ඔව්. බෙල්ල පණක් නැහැ. ඉතින් මොකෙන්ද ව්‍යායාම කරන්නේ? දැන් අපි අතපය හයිය තිබ්බොත් නේ නැගිටලා ව්‍යායාම කරන්න පුළුවන්. පොඩක් ශක්තියක් තියෙන්න බෑ නේද? තියෙන්න බෑ. ඉතින් බෙල්ලත් කඩා වැටෙනවා. බයෙත් බෑ. හ්ම්. බෙල්ල ඉතින් මේ සුස්නාව එහෙම කරනොත් ඉතින් මොකවත් කරන්න බෑ නේ. බෙල්ලයි කොඳු වැට වුණා හරිය එහෙමම පණ නැහැ ළමයිගේ. විටමින් දෙන්න ඕනේ ඉතින්. යා බෙහෙත් ඇතුළට අපි කොච්චර කියනවද සාමාන්‍ය විද මාසෙට? ඒක නම් ඉතින් කියලා නීම කරන්න බෑ ඉතින්. බෑ. ඔය ගේන්නේ බෙහෙත් සතියකටද ගේන්නේ මාසෙකටද? නෑ මෙයා විටමින් ගේනවා. විටමින් ಜಾති දෙකක් දෙනවා උදේට. අය පාන්දර කෑම කණ්ඩත් ඉස්සලා විටමින් එකක් තියෙනවා. ඒක 800 ගානක් නේද? ඔව් ඒක 800 ගානයි. ඒ 800 ගාන ඒ විටමින් එක සති දෙකක් විතර තමයි දෙන්න පුළුවන්. ඒවා දෙන්න කියලා තියෙන්නේ. ඒවෙන් තමයි ළමයි කොහොමවත් අර ජීවත් වෙලා ඉන්නේ. අපිට ඉතින් පුළුවන් කෙනෙක් මේ ළමයි දෙන්න ගොඩ දාලා දෙනවා නම් ඊට වැඩි පිනක් නැහැ ඉතින්. අපිට මේ බෙහෙත් ටිකක් බලන්න පුළුවන්ද අර? පුතා ගේන්නකො විටමින් දෙන්න. මේ විටමින් ටිකයි මේ පොඩ්ඩක් පෙන්නමුකෝ ඒක. හොඳයි යමෙ. එතකොට මේ තියෙන්නේ ක්ලිනික් පොත. මේ තමයි අපේ කුරුණෑගල ක්ලිනික් පොත. ඔව්. බබාලගේ. ඔව්. දැන් එතකොට ක්ලිනික් යන්නේ නැද්ද මේ දවස්වල? මේ දවස්වල ගියේ නැහැ ඉතින්. යන්න හැටියක් නැහැ ඉතින්. ටීවිල් එකට 6000 5000 ඕනේ නේ. මෙයා ඉතින්
සැලොන් එකේ ওই කීයක් හරි අරගෙන ටීවී වලට දෙන්න නෑ ඉතින්. බස් එක ගෙනියන්නත් අමාරුයි. සල්ලි නැති හින්දා සල්ලි තමයි නැති. ක්ලිනික් එකට යන්න විදිහක් නෑ. එතකොට අම්මේ තව ගොඩක් ෆයිල් තියෙනවා නේද? ඔක්කොම ඒවා තමයි. ඉතින් ඔය විස්තර ඔක්කොම ඉතින් බබාලා දෙන්නගේ විස්තර. වෛද්‍යවරු ලියපු ආරීමේ තමයි තියෙන්නේ. ඔව්. ඔය ඉතින් වෛද්‍යවරු ලියපුව තමයි ඉතින් මේ. ඔව්. ඔය ඉතින් ඔය පොත් පුරවලා තියෙන්නේ ඉතින්. හ්ම්. වෛද්‍යවරු. ඔව් තියෙනවා ඔක්කොම නේද? ඔව්. මම තියෙනවා ඉතින්. හ්ම්. එතකොට අම්මේ මේ බෙහෙත් හෙත් වර්ග වගේකුත් තියෙනවා මම අපි පොඩ්ඩක් බලමු දෙයක්. ඔව් බෙහෙත් මේ විටමින් එක අනිවාර්යෙන් මේක දෙන්න ඕනේ. ඔව්. ඕක මිල කීයක් වෙනවද? මේක 800ක්. මේක 800 ගණක් වෙනවා. ඔව්. ඕක සාමාන්‍යයෙන් කොච්චර කාලෙකට? 895ක්. 895ක්. මේක සති දෙකක් දෙන්න පුළුවන්. සති දෙකයි. සති දෙකයි. හරි. එතකොට අපි තවත් මොනවද වගේ තියෙනව? මේ බබාලගේ විටමින් එකක් තමයි. මේකත් උදේට දෙන එක. ඔව්. මේ කීයද පුතා? මන්නම් ගාන මම. මේකත් 800 ගණක් තමයි. මේකත් මේ මේකත් සතියකට වගේද සෑහෙන්නේ? මේක සති දෙකක් විතර. සති දෙකකටද? හ්ම්. විටමින් එක. ඒකත් ඒ වගේ තමයි. මේක මිල කොහමද? නවසියක් විතර එනවා. 900. ඔය ඔක්කොම සතියක් විතර තමයි පාවිච්චි කරන්න පුළුවන්. ඔව් සතියක් තමයි දෙන්න පුළුවන්. ඒ කියන්නේ මාසෙකට දෙපාරක් ගන්න වෙනවා. ගන්න වෙනවා. තුන් පාරක් විතර. තුන් පාරක් විතර ගන්න ඕනේ. දැන් ඉතින් යාලට ඕක දෙන ප්‍රමාණයත් වැඩි නේ. ඔව්. එතකොට අපි මොකක්ද අර පිටියකුත් තියෙනවා නේද? ඔය කව්වන් ගේට්. මේ කව්වන් ගේට් එක. කව්වන් ගේට් එක. මේ කව්වන් ගේට් එක නම් 2000 ගණක් වෙනවා. 2000 ගණක් වෙනවා. ඕක දවස් කීයකටද? මේක ඉතින් මේ හරියට දුන්න තින් දවස් 4ක්වත්. දවස් 4යි. දවස් 4 ඉවරයි පෙ. ඉන්න එක. හ්ම්. ඒත් ඉතින් අර මේ නිතරම දීලා නෙමේ. ඔව්. අර රැට ටිකක් දෙනවා උදේට. එතකොට මේ තවත් මොකක් හරි තියෙනවා. බෙහෙතයක්. බෙහෙත් මේවා පැන්ඩෝ. මේ බබාලට අර නිතරම බඩ පුරව දානවා. ආහ්. ඒ හින්දා තමයි මේ මොඩිසන් එක ගන්නෙ. ආ. මේ මොඩිසන් එක ඇවිල්ලා මම දෙන්නේ මේ හරියට පොඩ්ඩක් බලන්න. ආ මේක 300යි නේද? 300යි. ඉතින් මේකත් ගෙනාවත් දෙන්නටම සතියක් තමයි තියෙන්නේ. දෙන්නේක් නේ. ආ. මේකත් නිතරම මේ දෙන්න ඕන එක. ඔව් බඩ පුරව දාන්න දෙනවා. ආහ්. එයාලට ඒක තමයි ලොකුම ලෙඩිය. හ්ම් හ්ම්. පැන්ඩෝලුත් දෙනවා. ඉතින් නිතර මුණ ගතිය තියෙනවා. ආහ්. ඉන්න පැන්ඩලුත් දෙනවා. හ්ම්. ඒත් එක. එතකොට තව තියෙනවා කරන්නේ. පම්පස්. පම්පස් එක. පම්පස් එක මේක ඉතින් එක දවසකට තමයි ඉතින් දෙන්නට. එක දවසකට 1200ක් ඉවරයි. ඉවරයි. මේක තමයි ඉතින් ලොකම බේරෙන්නේ. දරා ගන්න බැරිද? බැරි වේදම. ඔන්න ඔබට අවස්ථාවක් තියෙනවා. මේ පම්පස් එකකින් හරි පුළුවන් නම් ආදරයක් කරන්න මේ දෙමාපියන්ට. මේක තමයි මේ දෙමාපියන්ට දරා ගන්න බැරි වේදම. ඔන්න ඔබලට අවස්ථාවක්. තවත් බෙහෙතයක් තියෙනවා. ඒකේ බෙහෙත් නෑ. ඒක නැද්ද? ඒවරේච්චය. විටමින් වලටයි මෙයාලගේ ඉතින් විතරක් විතර ඔය අසනීප වෙන්නේ වටයි. කොහොමද දැන් අපි එක්කෙනෙකුට බෙහෙත් ගන්න ගියාත් රුපියල් 2000ක් ඉවරයි. 2000 ටීවී එකකට දැන් මෙතන ඉඳලා අපිට යන්න මේ සාමාන්‍යයෙන් බෙහෙත් ටිකේ ඉඳලා ගන්න ඉතින් ටීවී එකේ ඉන්න එපා. ඔව්. ඉතින් 500ක් ගන්නවා. 500ක් ගන්නවා. 500ක් ගන්නවා. ඉතින් ඒක දැන් අපිට මේ ගියේ සතියේ කොහොම හරි එක්කෙනෙකුට අපි තුන් පාරක් ගත්තා. එයාට උණ හැදිලා. දැන් අද රටපත් වෙලා තියෙන තත්ත්වෙත් එක්ක ඔව් ඉතින් ජීවත් වෙලා හිටපු කෙනෙකුටවත් ජීවත් වෙන්න විදිහක් නැති තත්ත්වයක්. නැති තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. මේ අසනීප දරුවෝ දෙන්නෙකුත් තියාගෙන බෙහෙත් හේත් අරගෙන දරු දෙන්නගේ පස්සේ ඒ වගේ ඉතින් එයා තාත්තට ඉතින් ලඩක් ඇවිච්චාම දැන් ඕ ඉරිදායින් පස්සේ අද බදා දානේ උඹට යන්න බැරි වුණායි. එහෙම තත්ත්වයක් වෙනකොට තවත් වැටෙනවා. අපි මේ දවස්වල නිතරම දකිනවා ජනමාධ්‍යවල සමාජ ජාලාවල බොහොම ඉදිරිපත් වෙනවා ඡන්ද කටයුතු සඳහා. ඔන්න ඒ ඡන්ද කටයුතු වලට ඉදිරිපත් වෙනාට අවස්ථාවක් තියෙනවා. මෙන්න පුළුවන් නම් කරන්න. මෙන්න ස්ථානේ. කයිකාවල මහා කයිකාවල. අපි නමගම ලිපිණි ඔක්කොම දුරකථන අංක සඳහන් කරන්න උදව් කරන්න. මම හිතනවා විශේෂයෙන්ම මේ වෙලාවේ ඡන්ද දායකව ගොඩක් ඉන්නවා. මේ ප්‍රදේශෙත් ඉන්නවා. ඔන්න හොයලා බලලා කරනව නම් දෙයක් මේ දෙමව්පියෝ මට බුදු වෙන්න කියලා ප්‍රාර්ථනා කරලා උදව්පදව කරන්න ආයේ මේ වෙලාවේ. ඔව් ඉතින් ගෞරව උදව් කළත් ඒ කට්ටිය බුදු වෙන්න ඕනේ. ඒ තරම් අන්තසන තත්යකට පත් වෙලා ඉන්න මොහොතක් මේක. මේ දෙමව්පියෝ විතරක් නෙමෙයි. මේ රටේ ගොඩක් අය.
මේ කට්ටිය තවත් අසරණ වෙන්නේ මේ අසනීප දරුවෝ දෙන්න නිසා. ඔන්න අවස්ථාව තියෙනවා. ඔන්න අපි ගිහිල්ලා ඒ තැන් පෙන්නලා තියෙනවා. ඔන්න උදව් පදව් කරන්න පුළුවන් කෙනෙකුට බාරයි. එහෙනම් අම්මේ අපි අදට හමාර කරමු. හා හොඳයි. එහෙනම් අම්මට බුදුසම්. ඒක